කෙනෙක් හතරේ සීමාව සඳහන් වෙනවා. එම ජෙරාඩ්ගේ පන්දු පහර තාක්ෂණයේ හෙවි ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් ලකුණු 43 වාර්තා වනවා. ඒ අනුව ලකුණු 43යි ලකුණු සංඛ්‍යාව. මේක ගැහුවා එක සද්දෙට. ඔයාට බෑ? ඔයාට බෑ? විසිල්ලක් ගන්න. නැවතත් සූදානම් නාග පන්දු. ගහන්න ඉතින්. ගහන්න ඉතින්. ආරක්ෂිත සැඟවුණු කුසලතා නේ ලකුණක් ලබා ගැනීමට තරඟෙට ගැහුවා හැකි ඕනේ. නැවතත් සූදානම්. මං කියලා. කායි ආවට ගාන ගිහිල්ලා බැලුවා නම් එහෙම. ආවඩත් එක්ක අයියා තරඟට ගහන්න කිව්වේ. ඈ ආවඩේ. වයිට් පන්දුව සමාන පන්දුව මයිදාන කෙසේ වෙතත් අප බලමු. අන්න දැන් ගහනවා. ලකුණු ලකුණු සූදානම් සෝනි පන්දුව රැගෙන කරද්දී ලකුණු දෙකක් හිමි වෙලා ලකුණු සංඛ්‍යාව ලකුණු තලාගල RTC දඟ පන්දු යවන ක්‍රීඩක තරඟ කැඳවා තිබෙනවා. දැන් ටික ආවා මගේ ෆුඩ් ට්‍රක් එකට ගිහින්. ආරක්ෂක ලකුණයි කොහොම ලකුණු කරා අපට අවකාශයක් තිබෙනවද? බලමු ටෝනි පන්දු රැගෙන එන්නට. එක ඉදිරි පාදයේ ක්‍රීඩා කරමින් ලකුණක් කරා යාමට සූදානම් වුවත් තරඟ පන්දුව යොමු කරන විට තවත් ලකුණක් කරා ඉදුව යාමට සූදානම් වුවත් එය හරවා අරිනු ලබනවා. කෙසේ වෙතත් ලකුණක් තිබුණා ඒ අවස්ථාවේ. ජෙරාඩ් නැවත හරවා යවුවා. කෙසේ වෙතත් ජෙරාඩ් සූදානම් නැවත ෂකීර්ගේ පන්දුවකට මුහුණ දීම සඳහා. මේකේ ගෝල් ගන්න ගියාම පිස්සු. එයාද කියන්නේ? ඊළඟ නම්බරේ මේක නැද්ද? ඉදිරි ක්‍රීඩා කරමින් නැවතත් ලකුණක්. ඔයාගේ එකේ නෑ නේ? නැත්නම් අනිත් එකෙන් හරි අරගෙන තියෙනවා. දක්ෂ පන්දු රැකීමක් තරඟ. ෂකීර් තවදත් පන්දු යවනවා මේ වන විට. දඟ පන්දු යවන්නෙකු වශයෙන් ඉදිරියට පැන පහරක් කරලා ලකුණු හයක් බලමු. ඒක වීඩියෝ එකක් ගන්න බෑ බං උඹලා. ලකුණු හයක් විදිහට සඳහන් කරනවා. ඒ අනුව අර වොයිස් කට් එක ගත්තද ඔයා කියලා. බැලුවද කියලා බැලුවේ. ඔයා දැක්කද ආයෙ ගහන්න වෙයිද දන්නේ නැහැ කියලා. ලකුණක් කරා ප්‍රතිඵල ලකුණයි උචිත පන්දු වෙත පැමිණ පන්දු එල්ල කරනවා..